සුබ දවසක් ඔයාලට. ගොඩක් ආදරෙන් මගේ YouTube නාලිකාවට පිළිගන්නවා. අද අපි බලමු ඔයාටත් නිතරම මම මේ කියන ඒන්ජල් නම්බර් එක පේනවා නම් ඔයාට විශ්වයෙන් දෙන්න හදන පණිවිඩය මොකක්ද කියලා. මේක ඔයාලට විශ්වයෙන් දෙන විශේෂ පණිවිඩයක්. මේකෙදි කියන්නේ ඔයාලගේ ජීවිතේ මොනවා හරි දෙයක් පරණ සිදුවීමක් අවසන් වෙනවා කියන එක තමයි විශ්වය මේකෙන් ඔයාට පෙන්නුම් කරන්නේ. හැබැයි මේකෙදි බය වෙන්න එපා. ගොඩක් අය මේ නම්බර් එක දැක්කට පස්සේ බය වෙනවනේ. මේකෙදි බය වෙන්න එපා. විශ්වය කියන්නේ ඔයාගේ ජීවිතේ තිබ්බ නරක දෙයක් මොනවා හරි දෙයක් ඔයාගේ ජීවිතෙන් අවසන් වෙලා ඔයාට අලුත් ආරම්භයක් මේකෙන් ලැබෙනවා කියන එක. මේක ඔයාගේ ජීවිතේ තිබ්බ රිලේෂන්ෂිප් එක වෙන්න පුළුවන්. ආදර සම්බන්ධතාවයක් වෙන්න පුළුවන්. ඒක සමහරක් විට ඔයාට නොගැලපෙන දෙයක් වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒක ඔයාගේ ජීවිතෙන් ඈත් වෙලා ඔයාට අලුත් ආරම්භයක් ලබා දෙනවා කියන මැසේජ් එක වෙන්නත් පුළුවන්. එහෙම නැත්තම් ඔයාගේ මොනවා හරි ඔයා කරපු රස්සාවක් සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. එතන ඔයාට ලොකු මානසික පීඩාවක් තිබ්බ නම් ඔයාට එතන කරදර වුණා නම් සහ ඔයා එතන කරපු රස්සාවෙන් කිසිම තෘප්තිමත් භාවයක් නොතිබ්බ නම් ඔයාගේ ඒක අවසන් වෙලා ඔයාට නව රැකියාවක් හම්බ වෙනවා කියන එක මැසේජ් එක වෙන්නත් පුළුවන්. එහෙම නැත්තම් ඔයා කාලයක් තිස්සේ මොනවා හරි දුකකට ගොඩක් පේන් වුණා නම්, මොනවා හරි දෙයක් නිසා ඔයා හැමතිස්සෙම ඔයාගේ හිත රිද්ද ගත්තා නම්, ඒ ගැන කල්පනා කරා නම්, ඔයාට මොනවා හරි තිබ්බ ප්‍රශ්නයක් නම් ඔයාට මේ තියෙන මැසේජ් එකෙන් කියන්නේ ඔයාට ඒ තිබ්බ ප්‍රශ්නය, දුක, කරදර ඒ සියල්ලක්ම අවසන් වෙනවා සහ ඔයාගේ ජීවිතේ අලුතෙන් ආරම්භයක් අලුත් අවස්ථාවක් ලැබෙනවා කියන එක. ඔයාට නිතර නිතරම 999 කියන ඒන්ජල් නම්බර් එක පේනවා නම් ඒක නොසලකා හරින්න එපා. සමහරක් විට ඔයාට මේක ෆෝන් එකේ නම්බර් එකක් විදියට, එහෙම නැත්නම් බිල් එකක වෙලාවක් විදියට, නැත්නම් වාහනයක නම්බර් ප්ලේට් එකක විදියට පේන්න පුළුවන්. ඔයාට මේක නිතර නිතරම ඔයා දකිනවා නම් මේක ඔයාට එන මැසේජ් එකක්. ඒක නොසලකා හරින්න එපා. සමහරක් විට මේක ඔයාට තියෙන ටොක්සික් සම්බන්ධතාවයක් ඔයාගේ ජීවිතෙන් අයින් කරන්න ඕන කාලේ ඇවිල්ලා වෙන්න ඇති. එහෙම නැත්නම් ඔයාට මානසික පීඩා දුන් මොනවා හරි දෙයක් රස්සාවක් හරි වෙන්න පුළුවන්. මේකෙදි ඔයා කිසිම දෙයකට බය වෙන්න එපා. මේකෙදි ඔයාට කියන්නේ මේ දේවල් නැති වුණා කියලා ඔයාගේ ජීවිතේට ප්‍රශ්නයක් වෙනවා කියලා නෙමෙයි. ඔයාට ජීවිතේට අලුතෙන් ආරම්භයක් අලුත් මාර්ගයක් හම්බ වෙනවා කියන එක. මේක ඩිරෙක්ට් මනි ලක් නම්බර් එකක් නම් නෙමෙයි. හැබැයි ඔයාට මොනවා හරි අලුත් මාර්ගයක් මුදල් සම්බන්ධව සිදුවෙන මාර්ගයක් හරි මොනවා හරි චාන්ස් එකක් හරි එන්න පුළුවන් කියන මැසේජ් එක වෙන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න මේක ඩිරෙක්ට් මනි ලක් නම්බර් එකක් නෙමෙයි. ඉතින් මේකෙදි ඔයා නිතර නිතර පේනවා නම් මේ ගැන සැලකිලිමත් වෙන්න. ඔයාගේ අභ්‍යන්තරයට ඔයා හොඳින් සවන් දෙන්න. ඔයාට යන්න ඕන මාර්ගය, ඔයාට කරන්න ඕන දේ ඔයාට ඔයාගේ හිතින්ම ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් ඒන්ජල් මැසේජ් දැනගන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. Thank you..